මේ ඔයාලා දකින්නේ අපේ බෑග් ස්ටෝර් එකට අලුතින්ම එකතු වුණ බෑග් එක. බලන්නකෝ ඒකේ ලස්සන කලර්ස් කිහිපයක්ම තියෙනවා. අපි බලමු දැන් ඒකට මොනවද දාන්න පුළුවන් කියලා. ඉතින් ගොඩක් දෙනෙක් අහනවනේ කොයි වගේ සයිස් බෑග් එකක්ද මේක මොනවද දාන්න පුළුවන් කියලා. මේකට එක්සර්සයිස් බුක් එකක් වගේම කුඩයක්, වොලට් එකක්, වෝටර් බොටල් එකක් වගේ ටිකක් මේකට දාන්න පුළුවන්. ඒත් තවත් ඉඩක් තියෙනවා. ඉතින් පිටිපස්සේ ෂිපර් එකක් එනවා මේ විදිහට. ඒකට ඔයාලට ෆෝන් එකක් වගේ දාගන්න පුළුවන්. මේ විදිහට තමයි ඒ පොකට් එක තියෙන්නේ. ඉස්සරහත් මෙන්න මේ ෂිපර් එක තියෙන තැන මේ විදිහට පොඩි පොකට් එකක් එනවා. ඉතින් මේ තියෙන්නේ ඔයාලා ඒ අපේ ස්ටෝර් එකට අලුතින්ම ආපු බෑග් එක. ඒ විදිහ තමයි ඇතුළ මෙන්න මේ වගේ තියෙනවා. ඒකට දිග පටියකුත් ඔයාලට එනවා. හැන්ඩල්ස් දෙක වගේම දිග පටියක් එනවා. ඔයාලට ඇඩ්ජස්ටබල් කරලා ඒ හැන්ඩල් එකත් යූස් කරන්න පුළුවන්. එතකොට බෑග් එකේ ඇතුළ ඒ විදිහට තියෙනවා. එළිය පිට පොකට් එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. තවත් ඉස්සරහා පොකට් එකත් මෙන්න මේ සයිස් එකට තමයි තියෙන්නේ.